සුපුරුදු පරිදිම අදත් මං වීඩියෝ එකකින් ඉතින් වැඩි විස්තර මුකුත් කියන්න දෙයක් නැහැ. අද නම් ගෙනාවේ බැංක් ලෝන් එකක් ගන්න එකක් සම්බන්ධව. ඒකේ ගොඩක් සපුරාලන්න ඕන මොනවාද? ඒ වගේ පොඩි පොඩි දේවල් ටිකක් ඒක ගොඩක් වැදගත්. ඔයාලා ලෝන් එකක් ගන්න ගියාම ගොඩක් අඩුමතර මේ ෆෝම් එක හරිය පුරව ගන්න අවශ්‍ය වෙනවනේ. ඒක නිසා ගොඩක් වැදගත්. ඒ දිගටම බලන්න. කලින් වීඩියෝ වල වගේ මේකෙත් මම පොඩිම ප්‍රශ්න දෙකක් අහන. පොඩි ප්‍රශ්න දෙකක් අහන. ඒ ගැන ගොඩක් විමසිල්ලෙන් ඉන්න වීඩියෝ එක ඉවර වෙනකම්ම ඉඳලා ඒකට අදාළ උත්තර දෙක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඕනම කෙනෙක් ගිහිනියක් තමයි එක්ක කාර් එකක් ගන්න, එහෙම නැත්නම් හොඳ ලස්සන ගෙයක් හදාගන්න එක. ඒක හැමෝටම තියෙන හීනයක් නේ. ඉතින් ඒ වගේ කෙනෙක් යනවා බැංකුවට පොඩ්ඩක් ලෝන් එකක් අරගෙන ගේ කෑල්ල පොඩ්ඩක් හදාගන්න පුළුවන් වේද කියලා බලන්න. ඉතින් බැංකු නිලධාරියාගෙන් අහනවා, බැංකු නිලධාරියා ගාවට ගිහිල්ලා අහනවා, කියනවා මම ආවේ බැංකු ලෝන් එකක් ගන්න බලන්න කියලා. කතා කරගන්න, බැංකු ලෝන් එකක් ගන්න කතා කරගන්න කියලා. came to speak to you about a loan. I came to speak to you about a loan. මම ආවේ ලෝන් එකක් ගැන කතා කරගන්න. ඔයාට කියන්න, ඔයාගෙන් අහන්න, ඔයාගෙන් දැනගන්න. What is the loan for? මොනවටද ලෝන් එක ඕනේ? බැංකු නිලධාරියා අහනවා. ඒක ඕනම කෙනෙක් අහනවනේ. මොකක් සඳහාද? ලෝන් වර්ග ගොඩක් තියෙනවනේ. වාහනයක් ගන්න ලෝන් තියෙනවා. බිස්නස් එකකට ලෝන් තියෙනවා. නිවාස සැලසුම කියන්නේ housing loan කියලා තියෙන. ඉතින් ඒ වගේ ගොඩක් ඒවා තියෙනවනේ. ඒක නිසා අහනවා මොනවටද ලෝන් එක? What is the loan for? What is the loan for? ඉතින් ණය ගන්න කියලා බැංකුවට ගිය කෙනා කියනවා ලෝන් එක ඕනේ මට ගෙයක් හදන්න. The loan is to build a house. The loan is to build a house. මේක අයතනේ housing loan ගන්නේටනේ. ඉතින් තමන්ට ගොඩාක් සල්ලි තියෙන කෙනෙක් නම් ඉතින් ලෝන් ගන්න යන්නේ නැහැ නේ ගේ දොර හදා ගන්න. ලොකු බිස්නස් එකක් කරන කෙනෙක්, ડોක්ටර් කෙනෙක් වුණත් ડોක්ටර් කෙනෙක් හරිය ලොකු ජොබ් එකක් කරන කෙනෙක් කියලා හිතන්නකො ලොකු වැටුපක් ගන්න. යා නම් ඉතින් සාමාන්‍යයෙන් ලෝන් එකක් ගන්න යන්නේ නැහැ. තමන්ගේ වැටුපත් එක්ක බලලා ගෙයක් දොරක් හදා ගන්නවා. ඊට පස්සේ බැංකු නිලධාරියා අහනවා ඔයාගේ account එකක් එහෙම නැත්නම් ගිණුමක් තියෙනවද අපේ බැංකුවේ? අනිවාර්යයෙන්ම අහන දෙයක්නේ. account එකක් තියෙන්න මෙපයි. ගනුදෙනු කරලා තියෙනවද කියලා බලනවා. Have you got an account with us? ඔයාගේ account එකක් තියෙනවද අපේ බැංකුවේ? Have you got an account with us? ඉතින් ණය ගන්න කෙනා කියනවා no I don't. නෑ මට නෑ account එකක් මේ බැංකුවේ නෑ. එහෙමනම් ටිකක් වැඩි බරපතල වෙනවා. හේතුව account එකක් open කරන්න ඕන. මන් දන්න තරමේ account එකක් open කරන්න ඕන. අඩුම තරමේ මං හිතන්නේ මාස 6ක් වත් ගනුදෙනු කිරීමක් තියෙන්න ඕන. ඒ වගේ දේවල් තියෙනවා. මම හිතන විදියට. Then before you apply for a loan, open an account with us. ඔයා ලෝන් එකට ඇප්ලයි කරන්න කලින් ඉස්සෙල්ලම account එකක් open කරන්න බැංකුවේ. ඒක තමයි කරන්න දෙන ඉස්සෙල්ලම කරන්න ඕන දේ ඒක තමයි. Then before you apply. ඔයා එහෙනම් apply කරන්න කලින් loan එකට for a loan, open an account with us. Open an account with us. ගිණුමක් ආරම්භ කරන්න අපේ බැංකුවේ. A normal savings account or an investment savings account. Normal savings account කියන්නේ සාමාන්‍ය තුරුන් ගිණුමක් කියන්නේ. සාමාන්‍ය තුරුන් ගිණුමක් කියලා කියන්නේ ඔයාලට සල්ලි දාලා ඒ අවශ්‍ය කරන වෙලාවට ඔයාලට සල්ලි ගන්න පුළුවන්. නමුත් investment account එකක් කියලා කියන්නේ අනාගත බලාපොරොත්තුවක් ආයෝජනයක් උදෙසා ඉතුරු කිරීමක් නිසා ඒක ඔයාලට පුළුවන් ඕන වෙලාවක හැම වෙලාවෙම ගන්න බෑ. ඒක හැම වෙලාවෙම ගන්න බෑ. ඒ අනාගත ආයෝජනයත් සම්බන්ධව ඒකත් හා යන කරුණු රාශියක් තියෙන. ඒකට අනුකූල වෙලා තමයි ඒක ගන්න පුළුවන් වෙන්නේ. එහෙම තමයි උතන වෙන්නේ. ඔය account දෙකේ වෙනස තියෙන්නේ. බැංකු නිලධාරියා ඊට පස්සේ කියනවා දෙකම ඒ කියන්නේ savings account එකයි investment account එකයි දෙකම open කරන්න ඕනි කියනවා මේ වැඩේ කරගන්න ඕන නම්. ඊට පස්සේ ණය අයදුම් කරන කෙනා කියනවා okay I will. හරි මම කරන්න. okay I will. හරි මම කරන්න. දැන් savings account එකයි investment account එකයි දෙකම open කරන්න යන්නේ. okay I will. මම කරන්නම්. ඔයාගේ ආදායම් මාර්ග මොනවද? බැංකු නිලධාරියා අහනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔය වගේ දේවල් බැංකුවකින් අපේක්ෂා කරනවා, අහනවා. ඔයාගේ ආදායම තියෙන පැමණුසෙට ලෝන් එක ගෙවාගෙන යන්න. What are your sources of income? මොනවාද ඔයාගේ ආදායම් මාර්ග? What are your sources of income? මොනවාද ඔයාගේ ආදායම් මාර්ග? Sources of income කියන්නේ ආදායම් මාර්ග. Sources of income. ඔක හොඳට මතක තියාගන්න. Sources of income. ආදායම් මාර්ග. ඉතින් මේ මහත්මයා කියනවා මම ස්කූල් ටීචර් කෙනෙක්. එහෙම නැත්නම් පාසල් ගුරුවරයෙක්. පාසල් ගුරුවරයෙක්ට ඕනකටත් වඩා සුසුකම් තියෙනවානේ මේ වගේ ලෝන් එකක් ගන්න. හේතුව එයා රජයේ නිලධාරියෙක්. රජයේ නිලධාරියට ගැටලුවක් නැහැ. ඒක මාස්පතා ලැබෙන වැටුපෙන්
කොටසක් වශයෙන් කොටස් වශයෙන් බැංකුවෙන් කපා ගන්නවා වාරිකයේ විදියට. ඒක ගැටලුවක් නෑනේ. දැන් එතන රාජ්‍ය ජොබ් එක නිසා ඒක ගැටලුවක් ඇත්තෙම නෑ. ඕනම කෙනෙකුට මොකද යාට එයා වෙනුවට අපකාරයෝ විදිහට අස්සම් කරන්නත් අය ඉන්නවනේ. ඒගොල්ලෝ කිසිම ගැටලුවක් ඕන කෙනෙක් බය වෙන්නේ නැහැ. මොකද යාට අනිවාර්ය වැටුපක් මාසෙ අන්තිමට ලැබෙන නිසා. I am a school teacher. මම පාසල් ගුරුවරයෙක්. I am a school teacher. මම පාසල් ගුරුවරයෙක්. එතකොට කොහොමද ඔයාගේ මාසික වැටුප එහෙම? දැන් ඔය ලෝන් එක දෙන්න කරන අවශ්‍ය කරන මූලික සුසුකම් ගැන තමයි මෙයා මේ අහන්නේ. How about your monthly salary? How about your monthly salary? monthly salary කියලා කියන්නේ මාසික වැටුප. කීයක් වගේ ගන්න පුළුවන්? පඩියක් හම්බ වෙනවද ඔයාලට? 55000 rupees කියලා කියනවා. 55000ක් කියලා කියනවා. වැටුප රුපියල් 55000ක් කියලා කියනවා. දැන් ඔය ගුරුවරුන්ගේ වුණත් ගුරු ඒ වගේ ශ්‍රේණි තියෙනවනේ. ඒ ශ්‍රේණිය B ශ්‍රේණිය මම අහලා තියෙන විදිහට එහෙම ඒ ශ්‍රේණි අනුව තමයි උපාධිධාරී ගුරුවරුන්ට වෙනම සැලරි එකක් වැටුපක් විද්‍යාපීඨ කියලා කියදින්නේ. විද්‍යාපීඨයේ ගුරුවරුන්ට වෙනම වැටුපක් මම දන්න තරමින් එහෙම තමයි ඒගොල්ලන්ගේ ශ්‍රේණි වලට බෙදලා කඩලා තියෙන්නේ. එක එක්සෑම්ස් එහෙම නැත්නම් විභාග වලින් ගිහිල්ලා එහෙම උසසීම් ලැබුණාම එහෙමත් වෙනස් වෙනවනේ. ඉතින් ඒවත් එක්ක තමයි කොහොම නමුත් මෙයාට ලැබෙන වැටුප රුපියල් 55000යි කියලා කියනවා. දැන් ඔයාගේ වැටුපත් ගැටලුවක් නැහැ. රුපියල් 55000යි. ඉතින් ඔයා කීයක් වගේ ලෝන් එක ගන්න හදන්නේ? කීයක් වගේ ලෝන් එකක්ද ඔයා ගන්න හදන්නේ? How much do you intend to borrow? borrow කියලා කියන්නේ ණයට ගන්නවා. ණයට දෙනවා කියලා කියන්නේ lend. ඒ දෙකේ වෙනස ඒක තමයි. borrow කියලා කියන්නේ ණයට ගන්නවා, lend කියන්නේ ණයට දෙනවා. මෙතන intend කියලා කියන්නේ අදහස් කරනවා. How much do you intend to borrow? intend අදහස් කරන්නේ ණයට ගන්න කීයක්ද? මට ලක්ෂ 5ක ණය මුදලක් තමයි ගන්න ඕන. 500,000 rupees. 500,000 rupees කියන්නේ මට ලක්ෂ 5ක මුදලක් තමයි ගන්න ඕන ණයක් විදියට. දැන් ඔයා කල්පනා කරන වෙලේ ලක්ෂ 5ක් අරගෙන කොහොමද ගෙයක් දොරක් හදන්නේ කියලා අද කාලේ නේද? එහෙම නෙවෙයි. මෙතන වැඩේ තියෙන්නේ දැන් මෙයා ගුරු මහත්මයෙන්නේ ගුරුතුමෙක්නේ. ඉතින් ගුරුතුමා එයා හරි විදියට ගන්න වැටුප ඉතුරු කරලා පොඩි ප්‍රමාණයක් වශයෙන් සියල්ලම වියදම් කරන්නේ නැතුව මාසික වැටුපෙන් යම්කිසි මුදලක් එකතු කරලා ඒ මුදලට මදි වෙච්ච මේ මුදල තමයි මෙයා මේ ණයක් විදියට ගන්න යන්නේ. මෙයා මේ විදියට මදි වෙච්ච මුදල තමයි ණයක් විදියට ගන්න ලක්ෂ 5ක්. එහෙනම් මේ ෆෝම් ටික පුරවලා account open කරන්න. එහෙනම් මේ ෆෝම් ටික පුරවලා account open කරන්න. then fill these forms. කියන්නේ මේ ෆෝම් පුරවන්න and open accounts. open accounts කියලා කියන්නේ account open කරන්න. පොඩි වාක්‍ය කීපයක් වුණාට ඔයාට ගොඩක් වැදගත් වෙයි මේක බැංකුවකට ගිහලා ලෝන් එකක් ඇප්ලයි කරන වෙලාවක. ඉංග්‍රීසියෙන් කතා නොකරත් ෆෝම්ස් ෆිල් කරන්න තියෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉංග්‍රීසියෙන් වා මැනේජර් එක හරිය බැංකුවේ දාරිය එක්ක සිංහලෙන් කතා කරත් ෆෝම්ස් ෆිල් කරන්න තියෙන්නේ තනිකරම ඉංග්‍රීසි වලින්. ඒක නිසා ගොඩක් වැදගත් වෙයි. ඔයාට ඉස්සරහට කොහොමද කතා කරන්න වෙන්නේ ලංකාවේ සිංහල වුණාට ඉංග්‍රීසි වලින් තමයි. මේ යන රටාවත් එක දැනටමත් ඒක සිද්ධ වෙලා තියෙන්නේ. ඒක නිසා ගොඩාක් දුරට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක ගැන ලොකුවටම කල්පනා කරලා බලන්න. කෑම ගන්නවටත් වඩා අමාරු. කෑම හොයා ගන්නවටත් වඩා අමාරු වෙනවා ඉස්සරහට. ඉංග්‍රීසි නැතුව ජීවත් වෙන්නම බැරි වෙනවා ඔයාට. ප්‍රශ්නේ අහමු නේද? හරි නේද වෙලාව? ඔන්න දැන් වීඩියෝ එක නම් ඉවරයි. ඔයාලට ප්‍රශ්නෙට උත්තරේ දෙන්න වෙලාව තියෙන්නේ. පොඩි ප්‍රශ්න අහන්නේ මම අහන්නේ මේ වීඩියෝ එකේ ප්‍රශ්නේ තමයි ණයට ගන්නවා කියන එකට කියන ඉංග්‍රීසි වචනේත් ණය දෙනවා කියන එකට කියන ඉංග්‍රීසි වචනේත් ඒ දෙකම මට මේ පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ණයට ගන්නවා කියන එකට කියන ඉංග්‍රීසි වචනේ ණයට දෙනවා. ණයට කෙනෙක්ට දෙනවා කියන ඉංග්‍රීසි වචනේ දෙකම මම මේ වීඩියෝ එක අතරතුරේදී ඔයාලට කිව්වා. ඒක මට පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් සඳහන් කරන්න. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔය වගේම ලස්සන වැදගත් වීඩියෝ එකක් එක්ක මම නැවතත් හමු වෙනකන් ඔයාලට බොහොම ස්තුතියි.